හෙලෝ යාළුවනේ, කොහොමද? අද මම කියලා දෙන්න හදන්නේ මම කාට හරි මැසේජ් එකක් WhatsApp එකෙන් යැව්වොත් එයා ඒක බැලුවද කියලා, බැලුවද එයාට ඒක ඩිලිවර් වුණාද කියලා බලන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලාම ඔයා යන්න ඕනි WhatsApp එකට. ඊට පස්සේ යන්න ඕන මම මැසේජ් එක යවපු කෙනාට. ඊට පස්සේ මම යවපු මැසේජ් එක උඩ ඔබාගෙන ඉන්න ඕනේ. දැන් මං යවපු මැසේජ් එක තමයි මේක. මං මේක උඩ ඔබාගෙන ඉන්නවා. ඊට පස්සේ ඕගොල්ලන්ට පේනවා ඇති මෙහෙම නිකන් අයි අකුරක් තියෙනවා. ඒක උඩ ඔබන්න. එතකොට තියෙනවා මෙතන ඇවිල්ලා read delivered කියලා. දැන් මෙයා ඒක බලලා නැහැ. බලලා නම් read කියලා එනවා. බලලා නැත්තම් delivered කියලා එනවා. දැන් මෙයා මේක බලලා නෑ. හැබැයි මෙයාට මේ මං යවපු මැසේජ් එක ගිහිල්ලා. ඒක තමයි අද මං වීඩියෝ එකෙන් කියලා දෙන්නේ.